ගොඩක් අය මගෙන් අහලා තිබ්බා හවුස් කීපින් ට්‍රොලිය මොන වගේද කියලා. මේ තියෙන ට්‍රොලිය තමයි. මෙතෙන්ට අපි ටවල් තියා ගන්නවා. ඒ කියන්නේ මේ ටවල් බාත්රූම් එකේ බිමට දාන ඒවා. මේ තමා සීට් එක බෙඩ් එකේ මේ ෂවර් ජෙල් වතුර තියෙනවා ඇතුලේ. ඊට පස්සේ මේ ඩුවේ කවර් එක මේ සිංගල් කවරුත් තියෙනවා. මේක ඇතුලට දාලා තියෙනවා ටොයිලට් පේපර්. ඊට පස්සේ මේ තියෙන්නේ ෆේස් ටවල් මූණ පිහ දාන ඒවා. මේ තියෙන්නේ පිලෝ කේස් ලොකු එකයි පොඩි එකයි. ඊට පස්සේ මේක උඩට ආපුවාම උඩ තියෙනවා ෂවර් ජෙල් බෝතල් පොඩි. ඊට පස්සේ ඩෙන්ටල් කිට්, සබන්, ඊට පස්සේ කෝපි වර්ග, ඊට පස්සේ සර්වියට්, ඊට පස්සේ ගාබේජ් බෑග් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා කෝපි වර්ග. ඊට පස්සේ welcome card, laundry bag, laundry cover. ඊට පස්සේ මේ පැත්තේ කෙමිකල් ටික ගහගෙන තියෙනවා. රූම් එක ක්ලීන් කරන්න මෙතනක් තියෙනවා කෙමිකල් වර්ග. මෙතෙන්ට අපි ගාබේජ් බෑග් දාන්නේ. ඉතින් මේ මෙතන ඉඳලා තමයි අපි බඩු ටික හදාගෙන යන්නේ. පල්ලෙහාට එනවා බඩු. ඒ බඩු මේ වගේ ෆ්ලෝ වල තියෙනවා. Tamanට අදාළ ෆ්ලෝ එකේ මේ විදිහට බඩු තියෙනවා රාක් වල ගහ. අඩුපාඩු දාගෙන යනවා ඉතින්. මේ තියෙන්නේ ට්‍රොලිය. මහා ලොකු දේවල් නෑ ඉතින්. ගොඩ යනවා නම් ඊශ්‍රායල් හවුස් කීපින් තමා. එන්න try කරමු සියලුම දෙනා. හැමෝටම ජය වේවා. පොඩි පොඩි වෙනස්කම් විතරයි ඉතින් හොටෙල් එකකින් හොටෙල් එකට අනුව ට්‍රොලිය වෙනස් වෙන්නේ. නැත්තම් ඉතින් හවුස් කීපින් ට්‍රොලිය ඔය වගේ තමා. මේ ඕකට ඉතින් ඔය විදිහට බඩු ටික ලෑස්ති කරගෙන ටයිම් එකට ඉතින් යන්න තියෙන්නේ. ෂෙඩියුල් එකත් අතට අරගෙන දෙනවා රූම් ගහන්න දවසේ ෆ්ලෝ එකේ Tamanට අදාළ රූම් 10ද 12ද ඒ විදිහට දීලා ඉතින් දවසේ දෙන රූම් ටික ඉතින් කවර් කරන්න තමා තියෙන්නේ ඉතින්. ලොකුවට හිතන්න දෙයක් නෑ ඉතින්. තමන් ආපු අලුත ඉතින් ලොකු දෙයක් වගේ තේරෙනවා. දන්න කෙනාට කොහොමත් ගැටලුවක් නෑ. ඊට පස්සේ ඉබේම ඉතින් හුරු වෙනවා. කරගෙන යන්නයි තියෙන්නේ ඉතින්. මම ඉල්ලන්නේ ඉතින් හැමෝම ලංකාවේ ඉන්ටෝ ටික කොහොම හරි ගොඩ දාගන්න. ඒ ටික <clears throat> YouTube එකෙන් බලලා සල්ලි නැති අය ඉන්නවා ඉතින් ගොඩක් කිසි දෙයක් ඉගෙන ගන්න විදිහක් නැතුව ෆෝන් එකක් තියෙනවනේ හැමෝටම YouTube එකේ හැමදේම බලාන ඉගෙන ගන්න. මං දැම්ම අර ලින්ක් එකක් දෙරණෙන් කරපු ප්‍රෝග්‍රෑම් එකක්ද කොහෙද? ඒක ගොඩක් වටිනවා. මමත් ඒක බැලුවා. අපිත් එක්ක ආපු යාළුවෝ ගොඩක් බලලා තියෙනවා. ඒක බලලා ඊට පස්සේ ඉංග්‍රීසි වලින් යන හවුස් කීපින් ප්‍රෝග්‍රෑම් බලන්න. එතකොට ඔයාලට ඉබේම හැම දෙයක්ම ඔළුවට එනවා. කරගන්න පුළුවන්. හැමෝටම ජය වේවා. මගේ චැනල් එක ඉතින් පොඩ්ඩක් සපෝට් එකක් දීලා අප් එකක් දාලා දෙන්න. ඔක්කොටම ජය වේවා. ඊශ්‍රායල් සීනි සැබෑ වේවා. බුදු සරණයි..